गजाननं भूतकना विसेवितं कवित्तजम्बूफलशारपच्चितं उमासुतं शोकविनाशकारणं नमामि विघ्नेश्वरं भादपङ्कजं। ओम अगजाननं बत्मार्कं गजाननं अगर्निशं अनेकदन्तबत्तानां एकदन्तं उमाश्मगे। ओम दत्कनेशाय विद्महे लंबोदराय धीमहि धन्नो धन्ति प्रचोदयात्। वक्रतुंड महाकाय सूर्यकोटी समब्रह निर्विघ्नं कुरु मे देवो सर्वकार्येषु सर्वता। ओम शांताकारं भुजगसेनं बत्वनादं सुरेशं विश्वाकारं गदनरूपं मेघवर्ण शुभांगरं लक्ष्मीकांतं कमलनयनं योगगृध्यानगम्यं वंदे विष्णु भयवरम सर्वलोके गनादनम। आयुबोवन सुबम सुबह उदासना का आदरणीय ओबटे प्रार्थना करना इतने जयग्राही उदासना वासनावंत आलोकमत उदासना वेवा केला अदापि ओबटे बहुमात्म आदरण प्रार्थना करना विशेषम अद ओबटे विशेषित दवसा अपटात विशेषित दवसा श्रीलंका वासी हिंदू बेथमतुंटात लोकवासी हिंदू बेथमतुंटात सुबम सुब दीपावली दिन उदावेवा केला बहुम आदरण अत दवसेदी वन टू वन संद टीवी प्योर टीवी वन टू वन नालिकावेन सभापति तुमातुलु एम मैथनीय एम दूदरवन वन टू वन संद टीवी नालिकावे सिलम कार्य मंडले विशेष एम संदुनारने कार्य मंडले अतुलु ओब सिलो दिनाट बहुमात्म आदरण प्रार्थना करना इदन दीपावली दीपावली क्याने दीपे किला क्याने पहान वाली क्याने पहान वैट इदन अंदुरेन आलोक पेमनिला सीलु अंदुर नसिला आलोक मत्वेवा कीन तेमावत्तेक तमाय दीपावली उत्सवे आरंभ कराने इदन दिन गणनावक दीपावली उत्सवे विविध चारित्र वारित तुले निष्ठ सिद्ध करनो एवितरवक नमे दीपावली किला कुआम विचित्रवत उत्सवे आकितेन मे हिंदू बेथबथुनगे तेनाओ उनगे नोयकुत चारित्र वारित्र मे हिंदू बेथबथुन उनके मे दीपावली उत्सवेन पवत्तेना विशेष अभी कीन कारणावक्तमाय सीलु रटवेसयान एकतु वेला सीलु दिनाम एकतु वेला आलोकयक अतिकल्ल तमंगे जीवित तुल तमंगे रट तुल समगे समाधाने अतिकरला इति मे दीपावली उत्सवे अद दिने निमित्तेन मा हिताने अपे रटट ते जयग्रहणे ए आलोके लभेवा कीला अपि संद टीवी नालिकाव तुलिन ओबट प्रार्थना करना इति मे हा संबंधव तवत् बहु करुणु कारणा कथा करन्नट अपि हितुवा मुकद विशेषयेन्म दीपावली दिनयत् निसाम ए उत्सवे නිසාම එහා සම්බන්ධ කතා කරන්නට බොහොම ආදරයෙන් ගෞරවයෙන් අපි අපේ මැදිරියට ආරාධනා කරා ශිවශ්‍රී වික්‍රම ධර්මරාජ කුරුක්කල් තුමා බොහොමත්ම ආදරයෙන් ගෞරවයෙන් ආයුබෝවන් කියලා සුබෝදෑසනක් වේවා ඔබතුමාන්ට. ඉතින් අපි දන්නා කුරුක්කල් තුමා අද බොහොම කාර්ය බහුල දවසක් ඔබට. ඉතින් නමුත් අපිගේ අපගේ ආරාධනාව පිළි අරගෙන ඉතින් ආදරණීය ඔබ වෙනුවෙන් මේ දීපවාලී උත්සවය කියන්නේ කුමක්ද කොච්චර ඈත අතීතයක ඉඳන් විශේෂයෙන්ම ලොකු අතීතයක් තියෙනවා. ඉතින් මේ අතීත කතන්දර ඒ වගේම මේහා බැඳුණු බොහෝ කතාවන් තියෙනවා. ඉතින් ඒහා සම්බන්ධව විශේෂයෙන්ම කොළඹ රට විවිධ පැණි රස කෑම වර්ග ඉතින් බොහෝ දේවල් මේ උත්සවය හා සම්බන්ධව අපිට කතා කරන්නට තියෙනවා. මා කැමති ඔබතුමාගේ මුලින්ම දැන කියා ගන්නට ඇත්තටම දීපවාලී උත්සවය මේ ආකාරයෙන් බොහොම විචිත්‍රවත් ආකාරයෙන් පවත්වන්නේ ඇයි? මේකට හේතු කාරණා කුමක්ද?
दीपावली नलवा दिनकोट मिस् दीपावली की हिंदू आगमे पेरणी संप्रदाय पेरणी काल अभी पवत्र विशेष मे उत्सव गीत मे दीपावली मे अभी उत्सव गाँवी इतकोटे मे दीपावली आप हेतुत्तम इसर काले अपे नरगासुरन एक नरगासुरन एक अरे तम इनकोट तमं रज तमें मेकट में मटम पूजा पवत्न मटम गरुकर मिनसुट अपासक नरगासुरन एक्केना इतकोट मे नरगासुरन तुमा मिनसुट गुडा करदराय इतिंग अपीट सामान्य गुडा करदर करना दड़ तीनमेंट ये वगीतम नरगासुर तुमा उमट सीलू लुक् आईनक पोड़ अनक पोडक खरदर गुड़ा कर मटम पूजा करोल दिव्य वंद प्रश्न कति करा इट पस्ते अपे विष्णु आम द्रोभतम दवा कृष्ण परमात्म की दिष्णु दिव्यांगे सुरूपितम कृष्ण परमात्म ए दैवीला मिनसुम यात्रा कर दिव्य मिन्न मे वगे सिद्ध्या अनिवार्य मेकट विसुंद मकोनी अट नमे अपने मे साने उब तुम्हाल दिव्य ने अपने साने्याम विष्णु दिव्य मिनसु मे कीलती बस विष्णु आमदुर एक पारकमाट उलती आलने दिपारेम तुंगनी पारे विष्णु दिव्य याव सटन मरणिट पत्कर मे मरण पत्ना दवसतम अभी उम हिंदू आगम अरे मे गुडाक अरे पड़ी कटियाद लुक कटियान सत्तुन दवस सत्तुन दवस अभी विशेष बल मीन अभी कोविल वेल गेवाल वेल विशेष कोलमदान पानक मेद पत्को अटनिंग वेरनोट पसे ए तुमा मे दीपावली दवस याम अरे सटनिंग उन्ना पसे मिनस उम मे विशेष दवस दीपावली की मेका कमुन साने दीपावली की मे उसे पटांग आहलती कथा वक्त में लक्ष्मी पूजा एक दवस कटा तेवागे दिलुंट दान दीम दुपतूंट दान दीम तवाद दवस कटा सहोदर सहोदर अंट त्याग बेदा दीम तवाद दवस कटा मे चारित्र वारित्र दीन के पुरावट प्रवर्तन अभी एक कारण वगे कथा कर लक्ष्मी मेनियन के लिए अभी धन्य दिन मेनिय इति लक्ष्मी मेनियो सरस्वती मेनियो काली मेनियो किला अपे दिवंदुंगे एक अभी धने दिन दिव्यवर तमें लक्ष्मी मेनिया इतकोटे मे लक्ष्मी मेनियंगे पूजा पवत्त विशेष कोई वेल एक अरे रूप सरदान कर एक पंदे पड़वा अनीपेट अभी गेवल गानी लक्ष्मी पूजा पवत्तन अभी कोम अपे शरीर कोट से अभी अरयट इटियान एक वस्तुक्तम एक वस्तु अकियानी अभी कोटिपन काशी लभल अभी शरीर कोटसाई अपे यगिनीम अपे ज्ञाने बुद्धियतम ये लक्ष्मी अन अपे तीन दिन अभी दान दिन मेक अक्वागे यथकोड़ता मई विशेष लक्ष्मी अन आशीर्वाद पूजा पवत्ल ये मेनियंग आशी अनिवार्य लभ दीपावली दवसेदी मे मोह अंधकार अविज्ञाव मे सियालक्म दुरलला प्रज्ञावंत मिनिसुन समाज प्रार्थनावते अप हद तुलती नमंकितने विष्णु देवयान वहांसे विसिन विष्णु देवयान विसिन नारक असुरया परदादम मे लोकेटम सतक शांतियक विय युतु किन කාරණාව තමයි දීපවාලී උත්සවයෙන් සමරන්නේ නේද ඔව් ඔව් ඒකම දැන් අපි තව කාරණාවකට අපි යමු වුණොත් විශේෂයෙන්ම දීපවාලී උත්සවයේ දවසේදී මේ හැමෝම එකට එකතු වෙනවා තෑගි භෝග බෙදා ගන්නවා බොහොම රස කැවිලි වර්ග ගොඩාක් තියෙනවා අර ඔබතුමන් කිව්වා වගේ කොලම් රටා මවනවා ඉතින් පොඩ්ඩක් මේ කාරණා ගැනත් අපි තව තවත් පැහැදිලි කරමු හරි කරමු කොලමක් කියන්නේ මිස් අපි ගේ ඉස්සරහ විදුලිය දාන එක දැන් අපි සාමාන්‍ය තත්ත්වයට
नगर पलातटावत पुडा कडोई मेकिम अपि विलेज पेत्त गियोत ए पेत्त गुडाक देवल अरियट मे ए गुल्लो तावत ए वेडे करनवा कोलं कियन्ने अपि आल कियन्ने रतुआल नेत्तं एक पेंगेंडा दाला इटी पासे ए अर गाइंडरे गाला इटी पासे ए पोडी करगन एक मिदुले मे कोलं दान कट्टेत देन सामान्य अपि इत्ते पिरिसुदुन दान्न ओने इस्सर मे इस्सर काले एम तमै उदे ब्रह्म मुहूर्तं किला कत् तियेनवा उदे अत्रेनंदला ब्रह्म मुहूर्तम एक शुभ वेलावक यदि तम ये कोलम दांडोनी एक कोलम दांडकोट एक एक वर्ण तिन्न मल्पति कोलां सूर्य कोलां तव अंदन कोलां उड़ा कोलम बल वर्ग अत्रा तुना तीन ये मिनसु दाने ये कोलम दांडकोट ये कोलम दाल वेल वर्सल मेद पान तीन आई पारा इतने गणदेय पुडी गणदेय कर मेद तीन मे कोलम दाने विशेष दवस तमाई अपे गेदरट सुब कारणावा सुब दवसा इतने दवसमे यदा उन्द दवसा वेवा किल कोलम दाने ये कोलम अपे पागंड ये कोलम दान कुटमे समार सत्तु अपे पेंट सत्तु ये कोलम तीन अर आलपिटिटिके ओकोम कैमटे या अरगन्नवा एक पिनक तमाई ये कोलम विशेष मेका එතකොට මේ විශේෂයෙන්ම අපේ කාන්තාවන් ගැන කතා කරනකොට මේ මං ලස්සනට මල් දාලා ඒ වගේම හොඳ වර්ණවත් සාරි ඇඳලා ජුවලරිස් දාලා හරිම ලස්සනට එදාට සැරසෙනවා. ඉතින් පුංචි දරුවාගේ පටන් වැඩිහිටියා දක්වා හරිම ලස්සනයි. විවිධ වර්ණ ඒගොල්ලන්ගේ වර්ණත් හරිම අපූරුයි. හරිම ආකර්ෂණීයයි. පොඩක් ඒ කාරණාවත් මේ මං හිතන්නේ මේ සියලු දෙයින්ම පළ කරන්නේ සතුට නේද? සතුටයි. අපි ඒ කාරණාව ගැන විශේෂයෙන්ම කතා කරමු. අපි දීපාවලි ඒ දවස්වල ඉතින් අපේ නේදය ඔක්කොම එකතු වෙනවා එක තැනකින්. විශේෂ ආලපාල කට්ටියත් අපිට එකතු වෙනවා. විශේෂ ඒ දවස්වල ඉතින් අපි මිස් කියුවා වගේ අපිට ගොඩක් දේවල් තියෙනවා අර චාරිත්‍ර වරුණ. ඒ කියන්නේ මේ විශේෂ දීපාවලි ඒ කලලකක් තියෙනවනේ ඒක කාපාටයි. මේ චාරිත්‍රව අපි අරියට වේටි කෝවිලට යනවන සාරි අර පොඩි ළමයින්ට අපි අර චාරිත්‍ර වගේ පට්ට පාවඩ කියලා දෙමළින් කියනවා ඒක චාරිත්‍රවෙන් අරගෙන ඒ අපි එක තැනකින් දේවස්ථානට යනවනම් මේ අරි චාරිත්‍ර අනුකූල තමයි යන්න ඕනි මල් තියලා දෙවන් වාසය වෙනදලා අභිවුදි ගාලා පොට්ටු දාලා ඒ වගේ අපි දේවස්ථානට ඒ මේකින්ම තමයි යන්න ඕනේ. සමහරව අපි ගෙදරට අඳින්න එක දේවස්ථානට අඳින්න බෑ. මේ දේවස්ථානට ඇඳ ටික ආයි අපිට ගෙවල්ට අඳින්න බෑ. ඒ දවසම අපිට පිරිසුදුවින් ඒ වර්ණයෙන් ඒ දේව ආශිර්වාද ලැබෙනව නම් ඔන්න ওই ආකාරයට ওই චාරිත්‍රණුව තමයි අපි දේවස්ථානට යන්න ඕනේ. යන්න ඕනේ. එතකොට මේ අපි රසකැවිලි ගැන කතා කරමු. දැන් හැමෝම පුංචි දරුවාගේ පටන් වැඩි හිටියා දක්වා මේ දවස බලාගෙනම ඉන්න රස කෑවිලි කන්න මොන වගේ රස කෑවිලිද දැන් අපි දන්නවා සිංහල අලුත් අවුරුද්දට නම් කැවුම් කොකිස් ආස්මි මේ වගේ ඒ අවුරුද්ද වෙනුවෙන්ම අපි දන්නවා අපේ රස කෑවිලි පෙළක්ම තියෙන දැන් මේ වගේ දීපවාලි උත්සවයේ දවසට මොන වගේ රස කෑවිලි ගැනද අපිට කතා කරන්න පුළුවන් රස කෑවිලි ඉතින් සාමාන්‍යයෙන් රස කෑවිලි අදනා දීපවාලි දවසෙන් ඇර ඉස්සරාම දවස ඔක්කොම මේක රස කෑවිලි අදනවා අදලා ඒ අපිට තියෙන චාරිත්‍රණුව අර කැවුම් වගේ යා दवस दीपावली दवस आई जीवित රස වගේ තියන්නේ ඒ කාම රස වගේ තියන්නේ ඒ වගේ තමයි අපි අර එදාට අර පැණිකේම කන්නේ අපිට තරහා ගිය කට්ටියට අපිට ගිලා මේ එදාටත් අපි මුණ ගිලා ඒ පැණිකවස දෙන්න ඕනි ඒ අපිටත් එක ඒගොල්ලෝ සතුටින් ඉන්න ඕනි කියලා ඒකනේ කියන්නේ අපේ ළඟ ඉන්න අයත් පාල ඉන්න අයත් උඩ ඉන්න අයත් ඔක්කොම සතුටින් තියාගන්න ඕනි එදාට අපි අර තීබාවලිය අදපු රස කැවිලි අපි ඒගොල්ලන්ට ඕම්ම ගිලා
දෙනකොට ඒක සතුටක් අනිවාර්යයෙන් ඒක නිසා තමයි අර එදාව දවසම එදාම මේ දවසේ යන්න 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 අපිට හරියට සතුට වෙන්න ඕනි කියලා තමයි රසකෙවිලි ඉස්සලාම දෙන්නේ ඒ කියන්නේ මේ තරහ මරා නැති කළා මේ සතුට සමගිය සමාදානේ ඇති කරන්නට තමයි මේ රසකෙවිලි පිංගාණන් ගිහිලා තව අල්ලපු ගෙදරට දෙන්නේ නේ හිතවතුන්ට දෙන්නේ නැහැ දෑයින්ට දෙන්නේ තව කාරණාවක් මම ඔබතුමත් එක්ක කතා කරන්නට කැමතියි විශේෂයෙන්ම මේ සහෝදර සහෝදරයන් අතර තෑගි හෝමාර වෙනවා කියන කාරණා මොකද දින කීපයක්ම මේ දීපවාලි උත්සවය පැවැත්වෙනවා නේද ඒ චාරිත්‍ර වාරිත්‍ර පැවැත්වෙනවා පොඩ්ඩක් අපි ඒ ගැනත් කතා කරමු සර රාම ඉතින් අපේ අම්මා තාත්තා දෙන්නේ අපිව ලොකු પરම්පරාවක් අදලා ඉවරයි ඒ කියන්නේ අපිට අම්මයි තාත්තයි තමයි ඉස්ලාම් දෙවිවරු ඉස්ලාම තීබාවලි දවසේ ඒ වෙඩීටින් අපි ආශියක් ලැබෙන්න ඕනි. එතකොට මේ ළමයි ඔක්කොම එකතැනක එක ඒගොල්ලෝ ෆැමිලි වුණාට පස්සේ එක එක තැනින් ඉන්න ඔක්කොම තව ගයක් කරගෙන වටපිටා මෙම යනවා. ඒ දීපාවලි දවස්වලට අනිවාර්යෙන් ඒගොල්ලෝ තාත්තලා අම්මලා ගෙදර මා ගෙදරට අනිවාර්යෙන් එන්න ඕනි. මේක තමයි විශේෂ කාරණාව. එතකොට තමයි තලතෙල් නැගතට අපි සිංගල් අවුරුද්දට නැගතට වලට බල තලතෙල් ගන්න ඔක්කොම මේ දීපාවලි දවස්වලත් උදේම අර බ්‍රහ්ම මූර්ත වෙලාවේ ඉස්සර තෙල් ගන්නවා ඒ වෙඩියට ගාලා අපිට ඒ උණුවතරින් අපි නාවන්න ඕනේ ඒ උණුවතරින් නාවලා ඒ තීර ටේගි තාත්තලා ගත්ත ටේගි තික පුතාලට දෙනවා ඒ පුතාලට දෙන ගතේවා තාත්තලට දෙනවා ඒ කියන්නේ ලොකු කටින් ආශිර්වාද ලැබේවා අපිට ඒගල තාත්තගේ අපිට තියෙන අපිට වයසක කට සාමාන්‍යයෙන් වයසක මිනිස්සුන්ට අපි අනිවාර්ය ටේගි දෙනවා ඊට සතුට වෙනවා ඒගොල්ල ආසි අපිට ලැබෙනවා ඒ නිසා තමයි අපි ටේගි බෝක ඔක්කොම අපි ඒකට දෙන්නේ ලබා දෙන්නේ ලබා දෙන්නේ ඔව් මේ මේ සඳහා විශේෂයෙන්ම මේ දින කීපයක්ම මේ චාරිත්‍ර වාරිත්‍ර සිද්ධ කරලා ඒ වගේම තමයි දැන් ඒගොල්ලන් නවසඳ බැලීම දැන් මේ Hindu භක්තිකයන් නවසඳ බැලීම කියලා චාරිත්‍රයක් තියෙන පොඩ ඒ ගැන අපි කතා කරොත් එහෙම ඔව් නවසඳ බැලීම ඒ කියන්නේ විශේෂයෙන් මේ අපි මේ දීපාවලි පටන් ගන්න ඒ කියන්නේ දවස් තුනක් තියෙන දීපාවලි දීපාවලි සමාරු ඒ කියන්නේ ඉස්සර කාලේ අර නරගාසුර කතාවක් වුණා ඒ ඒතුමා මෙරුණ දවස අර ගම්පලත්තල විලේජ් වල මලගිය ඥාතිට සෙස්සාන්දිත් කරනවා ඒ දවස් වල අර ෆොටෝ එකේ තියලා සෙස්සාන්ති ඒකත් කරලා ඒ කැමරිටික අපේ पितृ दोस के पितृ वरुकने काकुंट कैम टेम तीनवा इतने चारित्र नवासन बिलुम एम तीन विस्तर तीनवा एम अनिपत्य तीनवन मे विशेष दवस वल कोईल वल विशेष कारनावट गील वेंदल किंदल एम तेगल्ट ईश्वर दीयन गील शांदित करणव एक देखा तीन एक कारण හොඳ ඉතින් එහෙමනම් අපේ කාල වේලාවත් කැමෙන් කැමෙන් ගෙවි යන නිසාවෙන්ම කුරකල්තුමා මා කැමති ලංකා වාසී ලෝක වාසී සියලු දෙනාටම 121 සඳ ටීවී නාලිකාව නරඹන සියලු දෙනාටම අපේ දීපවාලි දවසේ හොඳ පණිවිඩයක් ලබා දෙමු නේද අවසාන වශයෙන් කොයි විදිහටද සමගියෙන් සාමෙන් තමන් ජීවත් වෙන්නේ අඳුරෙන් ආලෝකයට යනවා කියලා විතරක් අපි කතා කළාටමදි කොහොමද අපේ ජීවිත තුළ අපේ සමාජය තුළ මේ ලෝකයේ තුළ ආලෝකයේ තියාගන්නේ මේ කාරණාවට අපි හොඳ පණිවිඩයක් ලබා දෙමු උදෑසනින්ම අපි රටේ වසංගත දින නිසා මේ අවුරුදු ඔක්කොම අපිට දීපාවලි කියලා එකක් නැහැ සීළු දනාටම අපේ බුද්ධ ආගමටයි ක්‍රිස්තෝ ආගමටයි මුස්ලිම් ආගමටයි ඔක්කොම මේ විශේෂ සැමරුවක් අපි සැමරුව වෙන මේ වසංගතයේ ඉවුනාට පස්සේ තමයි අපි ගොඩක් දැන් දීපාවලි කියලා එකක් මිනිස්සු සතුටින් කරන්නේ ඒ වගේම තමයි අපිට එන මේ 2022 දාවනි මාසේ 25 වෙනිදා අඟහරුවාදා සූර්ය ග්‍රහණයක් ලංකාවට පෙනෙන්න තිබෙනවා ඒක අපේ ලංකාවේ ඉන්න සියලු පුරවැසියන් ජනතාවෙන් මේකින් පරිශං වෙන්න ඕනි මේ ග්‍රහණයක් කියන්නේ සූර්ය ග්‍රහණයක් කියන්නේ ලංකාවට ඉන්දියාවට වෙඩිමල් මේක බලපාන දෙයක්. ඒ නිසා අපි මේ සූර්ය ග්‍රහණය ආරම්භ වෙන්නේ සවස පායි කාලට වගේ මේ සූර්ය ග්‍රහණය ආරම්භ වෙලා 6:30ට පමණ මේක ඉවරීමක් තියෙනවා. එදාට ඔබතුමාලා සියලු ජනතාවල් අපේ පුරවැසිය ඔක්කොම පරිශං වෙලා එදාට කෑම කන්නතුව ඒ දවස් ඒ කාලය තුල
කෑම වලක්වන්න ඕනි වතුර බීම වලක්වන්න ඕනි තවත් අර ගර්භණී මව්වරු ඒ එළියේ බලන් ඒක හොඳ නැද්ද ඒක අර ග්‍රැනයිට් එකේම වදිනවා කියලා අපි ඒ පරම්පර ඉස්සර කාලේ මුත්තල අපේ තියෙන මේව කියපු කතාවක් තමයි ඒක ඒ වගේ අපි ඒ ග්‍රැනයිට්ත් අවුෙන්ද හොඳනේ ඒක අපේ සියලු ලංකාවාසි ලෝකවාසි ජනතාව සියලු දෙනාම ඒකට පරිසං වෙන්න ඕනි මේ ලැබිච්ච තීබාවලි අවුරුද්දෙන් සියලු ජනතාව අපේ තියෙන ආගම අන්‍ය ආගම සියලු දෙනාම සාමෙන් සතුටින් දීර්ඝායුෂ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා බොහොමත්ම ස්තුතියි ඔබතුමාන්ට විශේෂයෙන්ම ඔන්න අපට අද ආරංචියක් ආවා අද දවසේදී විදුලිය කප්පාදු කරන්නේ. ඉතින් අද මුළු ලංකාවම ආලෝකමත් වෙනවා. අපි ප්‍රාර්ථනා කරමු අද දීපවාරයේ දවස වෙනුවෙන් දිගටම විදුලි කප්පාදු නොකර දැන් මේ වර්ෂාව අධික කාලයකට නිසා අපේ රටට ආලෝකයේ වාසනාව උදා වේවා කියලා අපි දීපවාරයේ දවසේ ප්‍රාර්ථනා කරමු. ඉතින් තවත් බොහෝ දේවල් අපිට කතා බහ කරන්නට තිබුණත් මේ සියල්ලටම අපිට කාලය තමයි හරි शिवश्री विक्रम धर्मराज कुरुकल बहुमत्म स्तुतिवंत इतना आदरणीय हितवतुने विशेषम මම මතක් කරන්නට කැමති මොකද විශේෂයෙන්ම මට අනුග්‍රාහක බවතුන් දෙදෙනෙක්ම ඉන්නවා විශේෂයෙන්ම ක්‍රියේෂන් හවුස් ඔෆ් කොටන් ආයතනයේ රාජගිරියේ තමයි මට සාරියක දුන්නේ අද දීපාවලියේ දවසේ ලස්සනට සැරසෙන්න කියලා ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා පුෂ්පරාජන් මහත්මයාට කාසල් වීදියේ වත්තල දෙහිවල තමයි මේ ආයතනයේ ශාඛාවන් පිහිටා තියෙන්නේ ඒත් එක්කම සියලුම ජුවලරිස් වලට ස්පොන්සර් කළ අනුග්‍රාහක බවතුන් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ අශාදී ස්වර්ණාභරණ නිෂ්පාදකයේ කඩවල මිගම ළඟදීම ගාල්ලෙත් ශාඛාවක් විවෘත වෙනවා ඉතින් ඔබ කාර්යාලය දෙකටම විශේෂයෙන්ම ආයතන දෙකටම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද දීපාවලි දවසේ මට අනුග්‍රහකත්වය ලබා දුන්නාට ඉතින් ආදරණීය හිතවතුනි ඊළඟ විශේෂංගයේ සුපුරුදු පරිදි ඔබට මතක ඇති පසුගිය සඳදා දවස්වල අපි විශේෂයෙන්ම හෘද රෝග ගැන කතා කරා ඉතින් අදත් බලාපොරොත්තු වෙනවා ඒ හා සම්බන්ධව ඔබට දැනුවත් වීම ලබා දෙන්නට ඉතින් අපිත් එක්ක නැදෙන්න මේ ඔබේ මාත්‍රණීය සඳනාරණ